මේ මොහොතේ අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ ආනාපාන සති භාවනාව. ආනාපාන සති භාවනාවේ ප්‍රාණ ක්‍රියාවලිය ප්‍රධාන මාතෘකාව ආනාපාන සතිය. ඒ ප්‍රධාන මාතෘකාවේ ප්‍රාණ ක්‍රියාවලිය තමයි අද අපි අනුමාතෘකාවක් විදිහට සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ආස්වාසය ප්‍රාස්වාසය ලෞතර බුදුරජාණන් වහන්සේගේ පාරමිතාව. ඒක කොච්චර කතා කෙරුවත් මීපැණි කවදාක්වත් එපා වෙන්නේ නැහැ වගේ ඒකේ ආස්වාදය කවදාක්වත් විඩාවක් පීඩාවක් ඇති නොවන සුළුයි. උස්ම රැල්ලක අවස්ථා 7 ගැන අපි කතා කළා. ඒ අවස්ථා 7 මේ කයත් එක්ක සම්බන්ධ වෙලා කටයුතු කරන්නේ කොහොමද කියන එක අපි කතා කළා. ඒකෙන් සම්පූර්ණ ආනාපාන සතියම අපි තේරුම් ගත්තාය. ප්‍රාණායාමය සම්පූර්ණයෙන්ම දැනුවත් වුණාය කියන තීරණයට එන්න බෑ. මෝදෙන් පොල් කට්ටකට වතුර ගත්තාම මෝද පොල් කට්ටට ආවයි කිව්වොත් ඒක වීලුවක් වගේ. කවදාක්වත් උස්ම රැල්ල තේරුම් අරන් ඉවර කරන්න බැරි තරම්. ප්‍රාණායාමේ ලෞතර බුදුරජාණන් වහන්සේ සරණ යන ශ්‍රාවකයන්ට මාර්ගඵල නිවන් අවබෝධ කරගන්න අවශ්‍ය මූලික ටික සාකච්ඡා කළ යුතුයි. ඒ පිළිබඳව කරුණු කාරණා දැනුවත් කළ යුතුයි. ඒක ආචාර්යයන් වහන්සේගේ වගකීමක්. ආනාපාන සතිය ප්‍රාණ ක්‍රියාවලිය. මේ ප්‍රාණය කියන එක සුවිශේෂ ක්‍රියාවලියක්. හරිම ලස්සනයි. ප්‍රභාස්වරයි. මම උස්ම ගන්නකොට ආස්වාස කරමි ප්‍රාස්වාස කරමි. ආස්වාසයේ මත සිත පීඨා සිය පවත්වමි. ප්‍රාස්වාසයේ මත සිත පීඨා සිය පවත්වමි. නාස්තුඩ මත සිත පීඨා සිය පවත්වමි. උස්ම රැල්ල මත සිත පීඨා සිය පවත්වමි. උස්ම රැල්ලේ ධාරිතාව මත සිත පීඨා සිය පවත්වමි. උස්ම රැල්ලේ පීඩනය මත සිත පීඨා සිය පවත්වමි. උස්ම රැල්ලේ උණුසුම මත සිත පීඨා සිය පවත්වමි. උස්ම රැල්ලේ ආරම්භය මත සිත පීඨා සිය පවත්වමි. උස්ම රැල්ලේ පැවැත්ම මත සිත පීඨා සිය පවත්වමි. මේ විදියට ඕන තරම් කියන්න පුළුවන්. කෙරවලක් නැහැ. ආනාපාන සතිය කියන්නේ එක්තරා ක්‍රියාදාමයක්. ක්‍රියාවලියක්. මගේ කයේ ශක්ති බලාගාර 7ක් තියෙනවාය. ඒකෙන් තමයි ඒ ඉන්ද්‍රියන් වලට අවශ්‍ය ඒ ක්‍රියාදාමයට අවශ්‍ය ශක්තිය උපදවන්නේ. සෛලයක ක්ලෝරෝසෝම් 46ක් තිබුණට ජෝඩු 23ක් තිබුණට ඒ දත්ත ගබඩා වෙලා තියෙන ලේයර් 7කින් ඒ අතම පාලනය වෙන්නේ මේ ශක්ති ගබඩාවෙන්. එකින් එකට සම්බන්ධයි. අවසාන ලේයර් එකේ තියෙන්නේ ගොඩාක් ගින්දර වගේ තියෙන අධික පීඩනයකින් යුක්ත දත්ත තොරතුරු. රාගයෙන් ගොඩාක් කුපිත වෙච්ච අවස්ථා, ද්වේෂයෙන් උම්මත්තක වෙච්ච අවස්ථා, වෛරයෙන් මත් වෙච්ච අවස්ථා වගේ ඊටාම කැළඹිච්ච අවස්ථාවල්. ගැමා වලටත් එයාට ගිහිල්ලා ඇඩ්වාන්ස් ගැමා වෙලා. ඒ වගේ ඊටාම ක්‍රූර අවස්ථාවකල ඇති වෙන කර්ම චෛතසික අත්වෙනි ලේයර් එකේ තැම්පත් වෙනවා. ඒකට කියන ඉලෙක්ට්‍රෝන කියලා. රාග ගින්න, ද්වේෂ ගින්න, වෛර ගින්න කියන මේ ඔක්කොම ගිනිනේ.
එහෙනම් ඒකට අදාළ ශක්තියත් ගින්න වෙන්න එපාය. ඒක තමයි මූලාධාර කියලා කිව්වේ, කුණ්ඩලනී කියලා කිව්වේ. ඒකත් ගින්නම්. ගින්නට විතරයි ගින්න අවදි කරන්න පුළුවන්. ඒ චක්‍රය අවශ්‍ය තරමට අවදි වෙන්න ඕනේ. ආහාර පානවල ඕජාව ලේ බවට පත් වෙලා, ලේ මස් බවට පත් වෙලා, මස් තෙල් බවට පත් වෙලා, තෙල් අස්ති බවට පත් වෙලා, අස්ති ඇටමිදුළු වලට පත් වෙලා, ඇටමිදුළු කයේ ශක්තිය බවට පත් වෙලා, ඒ ශක්තිය කයේ සලායතන වල ක්‍රියාකාරීත්වයට අවශ්‍ය ඉන්ධන බවට පත් වෙන්න, ඒ ශක්තියට අවශ්‍ය ශක්ති නිපයමට අවශ්‍ය උෂ්ණත්වය මූලාධාර චක්‍රයෙන් තමයි තීරණය කරන්නේ. අපි මොකද කරන්නේ? YouTube බලලා, Facebook බලලා, කාගෙන් හරි මොනවාරි එකක් කාගෙන කුණ්ඩලිනී භාවනා කියලා එකක් කරගෙන වඩලත් නැහැ, දන්නෙත් නැහැ, තේරිලත් නැහැ. ඒ අය පොත් ටිකක් බලාගෙන අපිටත් උපදෙස් දීලා අපි ඒක අවදි කරනවා. ටෙම්පරේචර් එක වැඩි වෙනවා. සාමාන්‍යයෙන් කයේ උෂ්ණත්වය සෙල්සියස් 37යි, පැරන්හයිට් 98.6යි. මූලාධාර අවදි වුණොත් සෙල්සියස් 40ට කිට්ටු වෙන්න උෂ්ණත්වය ඉහළ යනවා. දැන් එයා රෝගියෙක්. මුළු ඇඟම ගිනියම් වෙලා, ඇස් රතු වෙලා, ළඟට යන්න බෑ, ඇඟ රස්නේ. දැන් මොකද කරන්නේ? පොඩි දෙයකටත් කිපෙනවා. රාගය අසාමාන්‍ය විදිහට අවදි වෙනවා. ද්වේෂය අසාමාන්‍ය විදිහට අවදි නැයි. හත්වෙනි ලේයර් එකේ තියෙන දත්ත ඔක්කොම ඇක්ටිව් වෙලා විකෘති වෙලා යනවා. ඒක තමයි මේ කුණ්ඩලිනී භාවනා කරගෙන ඉන්න කට්ටිය ඔළුව අවුල් වෙලා, විකෘති වෙලා, කලබල වෙලා, රාගයට ඇසිරෙන්න ගියාම ගණිකාව ඉන්න හැම කාමරයකටම යනවා හොයාගෙන. හැම වීදි ගානේ ඇවිදිනවා. තරහා ගියාම පලිගන්න එකේ සීමාවක් නැහැ, කෙරවලක් නැහැ, සැනසෙන්නේ නැහැ. විකෘති මානසිකත්වයකටපත් වෙනවා. ඒ නිසා පරිස්සම් වෙන්න ඕනේ. මේ කය බවලස්ස කෝටි ගානක පාරමිතාවකින් අම්බෙච්ච දුර්ලභ අවස්ථාවක්. බුදු වෙන්න පුළුවන්, රහත් වෙන්න පුළුවන්, පසේ බුදු වෙන්න පුළුවන්. එච්චර දුර්ලභ ගණයේ මිනිසත් භවය අනවශ්‍ය විදියට එක එක භාවනා කරලා, චක්‍ර අවදි කරලා, හෝමෝන් වල ක්‍රියාකාරීත්වය අසමසම කරලා, කයත් විකෘති වෙලා, මනසත් විකෘති වෙලා, මිනිස්සත් භාවයත් ඉවර වෙලා, අන්තිම කාලේ එක්ක රෝහලක ලෙඩෙක් විදියට වාසය කරනවා, එහෙම නැත්නම් ඉරගෙදරක ඉරකාරයෙක් විදියට වාසය කරනවා. දෙකම පරාජය අඩයාලමක්, ලකුණක්. ආස්වාසය ප්‍රාස්වාසය ප්‍රාණයේ ක්‍රියාදාමයන්. මේ ශක්ති බලාගාර අත අපේ ඥානවල තියෙන ගබඩාවල තොරතුරු අතට සම්බන්ධයි. මම කුමන මානසිකත්වයෙන් ඉන්නවද? ඒ හැම සිතුවිල්ලක්ම, හැම චෛතසිකයක්ම මේ ශක්ති බලාගාර වලට සම්බන්ධයි. මෛත්‍රී සාගත සසංකාරික අසංකාරික සිත් આવොත් ඒක ඇඩ්‍රිනල් ග්ලෑන්ඩ් එකට, අනාගත චක්‍රයට සම්බන්ධයි. බැඳීමක්, ආදරයක් ඇති වුණා නම්, ලෙන්ගතුකමක් ඇති වුණා නම්, ඒ ඔක්කොම ස්වාදිස්ථාන වලට සමානයි, සම්බන්ධයි. ඥාති ඔක්කොම මේ ස්වාදිස්ථාන වලට සම්බන්ධයි. ඇයි මේ හැම සිතුවිල්ලක්ම එක එක බලාගාර වලට සම්බන්ධ වෙන්නේ කියලා බැලුවාම මොන චෛතසිකය නිර්මාණය වුණත් ඒ චෛතසිකය නිර්මාණය වෙන්න ඕනේ ගබඩාවේ තැම්පතු වලින්. ඒ තැම්පතුවමනේ සිතේ තියෙන්නේ. කෝ සිතේ තැම්පත අවදි කරන්නේ නැතුව සිතන්න බලමු. ඔළුවෙන් හිටගෙන උත්සාහ කරුවා සිතවිල්ලක් එන්නේ නැහැ. ඒකනේ සමාධියේදී චෛතසික නැත්තේ. එහෙනම් අපේ ශක්ති බලාගාරවල මේ ශක්තියේ ධාරිතාව ඒ තොරතුරු වලට සම්බන්ධ වෙලා ඥාන අවදි කරලා අපිට ඊතන මානසිකත්වයන් කරන ක්‍රියාදාමයක් තීරණය කරනවා.
රාගික සිතුවිලි ආවා. මූලාධාරයේ සම්පූර්ණ චක්‍රය අවදි වෙලා. බැඳීමක් ආවා. මණිපූරක චක්‍රය අවදි වෙලා. පෙකණිය අවදි වෙලා. අම්මටයි බබාටයි තියෙන එකම සම්බන්ධයේ පෙකණිය. ඒකෙන් අදහස් කරන්නේ බැඳීම් නඩත්තු වෙන්නේ පෙකණිය හරහා. පෙරේතෙක් ඇතුල් වෙනවා නම් කයට පෙකණිය හරහා තමයි ඇති වෙන්න ඕනේ. ඇතුල් වෙන්න ඕනේ. පවතින්න ඕනේ. මණිපූරක චක්‍රය හරහා පෙකණිය හරහා ඇතුල් වෙලා එයාට බඩේ වාසය කරන්න පුළුවන් හැකියාව තියෙනවා. කයට ඇතුල් වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ආදරය, කරුණාව, මෛත්‍රිය කියන පාරමී ගුණධර්ම ඔක්කොම අදවතට සම්බන්ධයි. එතන බලාගාරය අනාගත චක්‍රය. වැඩිපුර අවදි වුණොත් ඇම්බියුලන්ස් එකක සද්දය වුණත් කඳුළු වැටෙනවා. දරා ගන්න බෑ සංවේදී. චක්‍රයක් අවදි කරනකොට ඒ චක්‍රය පාලනය කරන්න පුළුවන් ඊට අනුබද්ධ චක්‍රයක් දැනගන්න ඕනේ. අනාගත චක්‍රය දැනගත්ත කෙනා අනාහත කියන චක්‍රය දැනගන්න ඕනේ. විසුද්ධි චක්‍රය දැනගත්ත කෙනා විසුද්ධ චක්‍රය දැනගන්න ඕනේ. ඒ හැම චක්‍රයකටම අනුබද්ධ චක්‍රයක් ඒ ආශ්‍රිතව පවතිනවා. එයා තමයි එයාගේ දුරස්ත පාලකය. ඒකෙන් තමයි පාලනය කරන්නේ. නැත්නම් ඕනකට වඩා ඒ හෝමෝන් එක ක්‍රියාත්මක වෙලා ඕනකට වඩා ලේවලට මිශ්‍ර වෙලා එයා මානසික ලෙඩෙක් වෙනවා. චක්‍ර 32ක් තියෙනවා කයේ. කවුරුත් කතා කරන්නේ නැහැ ඒක. ඒ චක්‍ර 32ේම සම්පූර්ණකම පුරුෂ ලක්ෂණ 32ක් විදියට නිර්මාණය වෙනවා. මූලාධාරය sexual vital fluid gland කියලා කියනවා. ඒ gland එකට අදාළ ශක්තිය කුණ්ඩලනී කියලා කියනවා. මූලාධාරය කියලා කියනවා. එයා තමයි ස්ත්‍රී පුරුෂ භාවය තීරණය කරන්නේ. ඒකේ පරිපූර්ණත්වය ඇති වුණාම බැලුවාම පුරුෂයෙක් පරීක්ෂණ කෙරුවොත් පුරුෂයෙක් කෙනෙක් ඔප්පු කරන්න බෑ. බුදුරජාණන් වහන්සේගේ 32 වෙනි දේහ ලක්ෂණය, ඒ පුරුෂ ලක්ෂණය ඒක. එනම් මේ හැම චක්‍රාවට හදාලකම පුරුෂ ලක්ෂණයක් තීරණය වෙනවා. අංග ලක්ෂණ දිහා බලලා කියන්න පුළුවන් එයාගේ පාරමී කොච්චර පිරීලාද, එයා කොයි වගේ කෙනෙක්ද කියලා. සිදුවත් මාබෝසතාණන් වහන්සේ උත්පත්ති ලැබලා ඉන්නකොට ඒ කාලේ තින් බුදුදහම නැහනේ. බුදුහාමුදුරුවෝ බුදු වෙලා නැහනේ. අබුද්ධෝත්පාද කාලේනේ. පටිච්ච සමුප්පාදේ නැහනේ. චතුරාර්ය සත්‍ය දන්නේ නැහනේ. අන්තිමට ඉතුරු වෙලා තිබුණේ පන්සිල් පද පාළු. ඉතින් ඒකට අනුව මිනිස්සු වාසය කළා. බ්‍රහ්ම ලෝකයේ ඉඳලා 이르දියෙන් වඩිනවා විශේෂ තාපසයෙන්. ඒ අසිත තාපසය ඇවිල්ලා ඒ දරුවා දිහා බලලා දනගාලා වැඳලා කියනවා මහරජතුමනි මේ දේහ ලස්සන නිකම් පීටන්න බෑ. මෙන්න මේ චක්‍ර අවදි වෙන්න ඕනේ, මේ ಗುಣ පීටන්න ඕනේ. මේ වගේ විශේෂ උත්තරීතර රසායනික වෙනස් වීම නිසා තමයි මේ දේහ ලස්සන පීටලා තින්නේ. අනිවාර්යෙන් බුදු වෙනවා. මුකුත් බැරිද ගැටයක් ගාලා මෙයාට රජකම දෙන්න? මොනවා කරුවත් හරියන්නේ නැහැ. ඒකාන්ත වශයෙන්ම බුදු වෙනවා. එනම් මේ චක්‍රාවල් ප්‍රධාන වශයෙන් ලේයර් 7ක් අපිට දත්ත ගබඩාවල් විදියට සෛලවල ලැබිලා තියෙන නිසා, ඒ දත්ත ගබඩාවල් වලට අනුව අපි ගනුදෙනු කරන නිසා, ඇසිරෙන නිසා, ජීවත් වෙන නිසා 7ක් ඇති කියලා 7ට සීමා කළා. හැබැයි තපස්වරු වශයෙන් අපිට 7 කියන්නේ මූලික හැඳින්වීම. ප්‍රයිමරි ගියා වගේ මූලික හැඳින්වීම. 7න් පස්සේ 16 දක්වා කියනවා, 24 දක්වා කියනවා. 24න් පස්සේ 36 වෙනකම්ම කියන්න පුළුවන්. නමුත් 32න් නතර කරනවා. කෙරවලක් නැහැ. සමීකරණවල කෙරවලක් නැහැ. එහෙනම් මේ චක්‍රවල ස්වභාවය තමයි අපේ ඥානවල තැම්පතුත් එක්ක සම්බන්ධ වෙලා අවදි කිරීමේ හැකියාව.
මොන චක්‍රාවද ක්‍රියාත්මක වෙන්නේ? දැන් උදාහරණයකට අපි කියමුකෝ අනාගත චක්‍රය අවදි වෙලා කියලා. ආදරය, කරුණාව, සෙනෙහස, මෛත්‍රිය, දයාව මේවා ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා සිටිවිලි වලින්. කවුරු හරි දැකලා අනුකම්පාවක්, දයාවක් ඇති වුණා කියමුකෝ ටක් ගාලා අනාගත ඇක්ටිව් වෙලා අදවත ගැයෙන්න පටන් ගන්නවා. එළියෙන් දැකලා ඇහිලා සංවේදී වුණොත් මොනවාරි චක්‍රාවට බලපානවා, ඒක ක්‍රියාත්මක වෙනවා. ඇතුලේ මොනවාරි එකක් ක්‍රියාත්මක වුණොත් ඒකට අදාළ විදිහට බාහිර ලෝකේ පේන්න පටන් ගන්නවා. පොරෝගෙන නිදාගත්තත්, නිදාගෙන පොරෝගත්තත් එක්කෙනෙක් ඉන්නවා, පොරෝගෙන ඉන්නවා නිදි. කාරණේ එකයි. මෙන්න මේ ධර්මතාවය නිසා පල්ලයාම චක්‍රාව අවදි වෙලා රාගය අවදි වුණොත් උස්ම රැල්ලේ ධාරිතාව අඟල් 48 දක්වා යන්න පුළුවන් කියලා කියනවා. අඟල් 48 දක්වා යන්න පුළුවන් කියලා කියනවා. ඊළඟ චක්‍රාව අවදි වෙලා තිබුණොත් අඟල් 36 දක්වා යන්න පුළුවන් කියලා කියනවා. පෙකිනියට හදාල චක්‍රාව අවදි වුණොත් 24 දක්වා යන්න පුළුවන් කියලා කියනවා. අදවතේ චක්‍රය අනාගත චක්‍රය අවදි වුණොත් 18ක් වෙනකන් යන්න පුළුවන් උස්ම රැල්ල එළියට කියලා කියනවා. විසුද්ධි අවදි වුණොත් 12 වෙනකන් යන්න පුළුවන් කියනවා. පිටියුටරිය අවදි වුණොත් 6ක් වෙනකන් යන්න පුළුවන් කියලා කියනවා. පයිනියල් ග්ලෑන්ඩ් එක, පීනියල් එක අවදි වුණොත් අඟල් 3ක් දක්වා යන්න පුළුවන් කියලා කියනවා. ඇයි ආධ්‍යාත්මික සිතුවිලි විතරක් පාළ වෙන බ්‍රහ්ම මුහූර්ත නැකතේ අවදි වෙලා ඉන්න තාපසයෙකුට විතරලු පීනියල් ග්ලෑන්ඩ් එකේ, පයිනියල් එකේ ක්‍රියාකාරීත්වයට සමවැදිලා වාසය කරන්න පුළුවන්. ඥානවල තියෙන තට්ටු අතේ පළවෙනි තට්ටුව විතරයි ක්‍රියාත්මක වෙන්නේ. රාගයක් එන්නේ නැහැ, ලෝභයක් එන්නේ නැහැ, ද්වේෂයක් එන්නේ නැහැ, පටිඝයක් එන්නේ නැහැ, බලාපොරොත්තු නැහැ, අනාගතයක් නැහැ, ජීවිතයක් නැහැ, ආසාවකුත් නැහැ. ඔක්කොම ආධ්‍යාත්මිකයි. අඟල් 3ක්ලු උස්ම රැල්ල යන්නේ. ඒ අඟල් 3කට උස්ම යනවා කියන්නේ උස්ම දැනෙන්නේ නැති ස්වභාවයටපත් වෙලා ඒ අඟල් 3 දක්වා උස්ම රැල්ල අඩු වෙච්ච නිසා ඉන්ද්‍රියන් වල ක්‍රියාකාරීත්වය සම්පූර්ණයෙන් අඩු වෙලා අදවතේ ස්පන්දන වේගය ලෝ ප්‍රෙෂර් වෙලා අවම රුධිර පීඩනය වෙලා අඩු පීඩනයටපත් වෙලා ඒකට සාපේක්ෂව ලේවල ගමනාගමනය අඩු වෙලා සෛලවල ක්‍රියාකාරී ස්වභාවය අඩු වෙච්ච නිසා ශක්තිය දහනය අඩු වෙලා මුළු කයම සෑල්ලු වෙලා සරල වෙලා පුළුන් ගොඩක් වාගේ ඉස් වෙලා හොඳට මතක තියාගන්න ඕනේ තපස්වරු වශයෙන් මම ගන්න උස්ම රැල්ල මම ගත් එකක් නෙමෙයි. දැන් මගේ චක්‍රාව 3 නම් අවදි වෙලා තියෙන්නේ. ඒකට අදාළ යන්න ඕන අඟල් ගාන තීරණය වෙලා නම් තියෙන්නේ. වායුගෝලයෙන්ම ධාරිතාව තීරණය වෙලා නැද්ද? මේ වායුගෝලයේ තියෙන මහා පරිමාණ වායු තරලෙන් දැන් මේ සතාගේ නායට සත්වයාගේ ශ්වසනයට ආශ්වාස වශයෙන් ඇතුල් වෙන්නේ මෙච්චරයි කියන ක්වොන්ටිටි එක ඇනලයිස් වෙලා ඒ ධාරිතාව ඒ ප්‍රමාණය තීරණය වෙලා විශ්වය විසින් තීරණය කරලා නෑ මම වැඩියෙන් ගන්නවා කියලා වැඩියෙන් ගත්තට වැඩියෙන් ගන්නේ නෑ ගත්තට බෑඟට අමාරුයි ද්වේෂයෙන් තරයෙන් රාගයෙන් ඉන්නකොට උස්ම වල වේගය වැඩි නෑ මං ඉමින් තමයි ගන්න කියලා උත්සාහ කරලා බලන්න ඉමින් ගන්න බෑ උස්ම ඉර වෙනවා ඒ මොහොතේ වේගයෙන් තමයි ගන්න ඕනේ ඒකට අදාළ චක්‍රාව අවදි වෙලා ඒකට අදාළ ඥාන අවදි වෙලා ඒකට අදාළ මානසිකත්වය නිර්මාණය වෙලා සිතවිලි ඉපදෙන ගමන් ගන්න පියවරක් ඇත්තෙම නෑ හැම උස්ම රැල්ලක්ම වායුගෝලයෙන් ඇතුළට යන ධාරිතාව තීරණය කරනවා. ඒ ධාරිතාව ඇතුළට යනකොටම ඇතුළේ තියෙන ප්‍රාණයත් එක්ක සම්බන්ධ වෙනවා.
වායුගෝලයෙන් විශ්වය දන්නවා, කොස්මික් එනර්ජි පාටිකල් එක දන්නවා. මෙන්න මේ DNA එකට අදාළ සත්වයා අසුවල් තන අසුවල් ප්‍රදේශයේ සීමාවේ වාසය කරනවා. එයාගේ අවදි වෙලා තියෙන ඥාන 3 එහෙනම් ඒකට අදාළ ඥාන අපෙත් 3 මේකත් අවදි වුණා, ඇතුළෙත් අවදි වුණා. ඒකට අදාළ විදියට ප්‍රශංසා ඇයෙනවලු, ගෞරව ඇයෙනවලු, සමගි වෙනවලු, පූජා කරනවලු, හැමදේම කරනවලු. ද්වේෂයෙන්, රාගයෙන්, වෛරයෙන් උම්මත්තක වුණාලු. උස්ම රැල්ලේ වේගය 48 උපරිමනේ. 36, 38, 40, 42, 45 එහෙම ඕන විදියට යන්න පුළුවන් ඒ ධාරිතාවට සාපේක්ෂව. එහෙනම් අධික වේගයෙන් උස්ම ගන්නකොට අත්වෙනි ධාරිතාව අවදි වෙලා ඒකට අදාළ තොරතුරු අවදි වෙලා සිතුවිලි පාළ වෙනවා. විශ්ව ගබඩාවෙත් අත්වෙනි ලේයර් එක විවර වෙලා. නිකම් මිනිස්සු ගැටෙනවලු, නිකම් බැන ගන්නවලු, නිකම් යනකොට දොස් කියනවලු, බල්ලෙකුත් බොරනවලු, රිලෙවෙකුත් විරිත්තනවලු. මොකක්ද දන්නේ? අත්වෙනි ලේයර් එකනේ. හැම තොරතුරක්ම දරදඬු වැඩි, කළු ගල් වාගේ දරදඬු වැඩි. මම ගන්න හැම උස්ම රැල්ලක්ම කුමන චක්‍රාව මේ මොහොතේ අවදි වෙලා තියෙනවද? කුමන චක්‍රාවෙන් මම උස්ම ගන්නවද? ඒකට අදාළ ලේයර් එක මොකද්ද? ඒ ලේයර් වලට අදාළ තොරතුරු මොනවද කියන එක මතක් කර සිටිනවා. තාම අපි ආනාපාන සති භාවනාවේ එක උස්ම රැල්ලක අවස්ථා 7 කතා කළාට ආනාපාන සති කියන මේ ප්‍රාණායාමය කුමක්ද කියන එක කතා කළේ නෑ. එහෙම කතා කළා නම් හැම උස්ම රැල්ලකදීම දැන් මම මොන චක්‍රයකටද සමවැදිලා ඉන්නේ, කොමන චක්‍රයේද දැන් අවදි වෙලා තියෙන්නේ, මොන ලේයර් එකේද දත්ත අවදි වෙලා තියෙන්නේ, අර කෙනාට මම කතා කරන්නේ මොන වගේ මානසිකත්වෙන්ද කියන එක කල්ලාතුව මම දන්නවා. අරයට එන්න එපා කියන්න. ඇයි? අත්වෙනි ලේයර් එක අවදි වෙලා පොඩ්ඩක් ඉන්න කියන්න. විනාඩි 10කට පස්සේ දැන් ඒක පස්වෙනි ලේයර් එකට බැස්සා, ගැටලුවක් නැහැ, යට එන්න කියන්න. ඇයි සැර වචන එන්නේ ගැටෙන්නේ අමනාප වෙන්නේ විරුද්ධ වෙන්නේ අදහස් එක්ක ගැටෙන්න උත්සාහ කරන්න. ඒ අදහස් වලට එකඟ වෙලා කීකරු වෙලා ඇඩ ගැහිලා අනුමත කරන්න තමයි උත්සාහ කරන්නේ. උස්ම රැල්ල අරියට තේරුම් ගත්ත කෙනා තමන් ඉදිරියේ ඉන්න කෙනාට කතා කරන්න යන්නේ මොකද්ද කියන එක තේරුම් ගන්නවා. උස්ම රැල්ල හරියට අවබෝධ කරගත්ත කෙනා තමන්ගේ ක්‍රියාවලිය තුළ මොන වගේ ඇසිරීමක් ඇති වෙන්න යනවද, තමන්ගේ ජීවිතය මොන වගේ ජීවිතයක් බවට පත් වෙන්න යන්නේ කියන එක කලින් දැනගෙන සිටිනවා. උස්ම රැල්ල කතා කරලා ඉවර කරන්න පුළුවන් එකක් නෙමෙයි. බකට් එකක් දීලා මේ බාල්දියෙන් මූද ගොඩට හැදලා මූද ටිකක් ඉස් කරලා දෙන්න කියලා කිව්වනම් ඒක කරන්න පුළුවන් වැඩක්ද? ඒ මූද වාගේ තවත් ලොකු වතුර නැති වලක් ඕනේ අපිට ඒක ඇදින්න. බවලස්ස කෝටියක් යනවා. කවදාක්වත් කරන්න බැරි වැඩක්. ඒ වගේ තමයි මුළු විශ්වයම උස්ම රැල්ල බවට පත් වුණා නම් විශ්වයම අවබෝධ කරලා ඉවර වෙන්න ඕනෙලු. උස්ම රැල්ල අවබෝධ වෙන්න. ඒ නිසා තමයි විශ්වය ගවේෂණය කරන්න එපා කියලා බුදුරජාණන් වහන්සේ සමහර අවස්ථාවල තානං යොදවලා තියෙන්නේ. ඒකට හේතුව මොකවත් නෙමෙයි. විශ්වය අවබෝධ කරන්න විශ්වයට වඩා ආයුෂයක් තියෙන්න ඕනේ. වස්තුව බරද උසුලන්නා බරද? ප්‍රශ්නයක් ඇහුවා මගේ ගුරුවරයා මගෙන්. මං කිව්වා උසුලන්නා තමයි බර. එහෙනම් පෘථුවියට වඩා කවුද බර? අවකාශය. පුංචි කාලේ බාරකාරයා නේද කියලා දුන්නේ කියලා. මං කිව්වා නෑ. බාරකාරයා කියලා දුන්නේ නෑ. පෘථුවිය අවකාශේ පාවෙනවා කියන පණිවිඩේ මට ඇහිච්ච වෙලේ
එහෙනම් මෙච්චර ලොකු බරක් උසලනවා නම් අවකාශයට ඊට වඩා ලොකු අයියක් තියෙන්න ඕනේ. මෙයාට වැටෙන්න දෙන්න නැතුව මෙයාව අල්ලගෙන එන්න. එහෙනම් වස්තුවට වඩා උසලන්නාගේ බලය වැඩි. අවකාශ ධාතුව, ආකාශ ධාතුව කියන භූතය කවදාරි මම කතා කරන්න, කවදාරි අවබෝධ කරන්න ගියොත් මම ඒක අන්තිමට තමයි ගවේෂණය කරන්නේ. හේතුව ඒකත් එක්ක මගේ ආයුෂ ඉවර වෙයි කියන එක මම මනාකොට දැනගෙන සිටියා. පඨවිය ගවේෂණය කරලා කෙලවර කරන්න පුළුවන්, හාපය අවබෝධ කරන්න පුළුවන්, වායුව තේරුම් ගන්න පුළුවන්, තේජෝව ගවේෂණය කරලා සැනසෙන්න සෑයීමටපත් වෙන්න පුළුවන්. ආකාශ ධාතුව ගවේෂණය කරුවොත් මේ භද්‍ර කලාපෙම ඕක තමයි කරන්න වෙන්නේ. කෙලවරක් නැහැ. සියලු විශ්ව ධර්මතාවයන් ක්ෂීරපතයන් උසුලන ඒ ආකාශ ධාතුව මුළු විශ්වයටත් වඩා ශක්තියෙන් වැඩි වෙන්න ඕනේ. විශ්වය ඒක තුළ පාවෙලා පවතින. ඊතන් දෙපා පටවිය අවු වෙනවා. ඒ නිසා සංකීර්ණයි. ආකාශ ධාතුව පේන්නෙත් නෑ. අරිම සෑල්ලු ඉස්නේ. ඒ ඉස් නිසා තමයි මේ ඔක්කොම පවතින්නේ. එහෙනම් එයාව තේරුම් ගන්න. එයාගෙන් එහාට ගිය ධාරිතාවක් අපට අවශ්‍යයි. එහෙනම් උස්ම රැල්ල කියන්නේ විශ්වය නම් උස්ම රැල්ල තේරුම් ගන්න විශ්වය තේරුම් ගන්න ඕනේ. විශ්වයට වඩා ආයුෂ තියෙන්න ඕනේ. ධාරිතාව තියෙන්න ඕනේ. විශ්වය තේරුම් ගන්න. ඒක තියෙන කෙනෙක් අත් උස්සන්න බලමු. කොහෙවත් නැහැ. කෝටි 800 කවුරුත්ම නැහැ. තපස්වර තිමීසර බිම බලා ගන්නවා. ඒගොල්ලෝ දන්නවා. එච්චර ආයුෂ ලෝකේ කාටවත් නැහැ. ඇයි? අපේ අවාසනාවන්තකම. අපි අවාසනාවන්තයෝ. මේ සෞරග්‍රහ මණ්ඩලයේ පෘථිවියට ඇවිල්ලා ජීවියෙක් විදිහට උත්පත්තිය ලැබුවා. පෘථිවියේ ඝනත්වය ගත්තාම ඒ ඝනත්වයේ භ්‍රමණයේ වේගයට සාපේක්ෂව න්‍යාස්තියක් ඇදිලා තියෙනවා. ඒ න්‍යාස්තියේ ඝනත්වයක් තියෙනවා. ඒකට අදාළ ගුරුත්වයක් තියෙනවා. සියලු භෞතික වස්තු, ජීවි වස්තු, තමන්ගේ ප්‍රාණය, භෞතික ශක්තිය ඒ න්‍යාස්තියට දිය යුතුයමයි. භ්‍රමණය වෙන නිසා, භ්‍රමණය වීමෙන් න්‍යාස්තිය ගුරුත්වය ඇති වෙච්ච නිසා හැම ශක්තියක්ම ඇදෙනවා. මේ වේගෙට ඇදුනොත් මෙච්චර කාලෙකින් ඔක්කොම ඇදෙනවා. එහෙනම් සත්තු මැරෙනවා, භෞතික දේවල් දි รา පත් වෙනවා. කරන්න කිසිම දෙයක් නැහැ. 60 කිලෝමීටර 100ක වේගයකින් භ්‍රමණය වුණොත් දැන් 1300 400ක වේගය 100 දක්වා අඩු වුණොත් ආයුෂ ලක්ෂයකට යන්න පුළුවන්. ලක්ෂයට පස්සේ ඒත් ඉවරයි. ඇයි 100ට භ්‍රමණය වෙනවනේ? ඒ වේගයට සාපේක්ෂව ගුරුත්වයක් ඇදිලානේ. ඒ ගුරුත්වයට සාපේක්ෂව ශක්තිය ඇදෙනවනේ. කරන්න කිසිම දෙයක් නැහැ. ඒ කාලේ තට්ටු 20 තියේ නෙළුම් පොකුණු වල ඇදුන් නැල්ලු. World Trade Center මොකවත් ඇදුන් නැල්ලු. ඇයි ඒ? ලෝක වෙළඳ මධ්‍යස්ථාන තට්ටු 40 50 60 මොකවත් ඇදුන් නැල්ලු. ඇයි ඒ? පෘථිවියේ භ්‍රමණ වේගය අඩු වෙනකොට උඩ ලේයර් වල තියෙන දත්ත తాවකාලිකව ෂට් ඩවුන් වෙනවා. කරන්ට් එක අඩු වෙනකොට, ඇම්පියර් අඩු වෙනකොට සමහර ලයිට් පත්තු වෙන්නේ නැහැ. සමහර ඒවා පත්තු වෙනවා. අපි අහනවා ඇයි මේක පත්තු? මේක LED ස්වාමීන් වහන්සේ. පොඩි ඇම්පියර් එකක් තුනක් ඇති. අරක එක ලොකු ඇම්පියර් එකක් ඕනේ. ෆිලමන්ට් නේ. වොට් 500 නේ. ඒකට ඇම්පියර් 15 තිබුණොත් විතරයි ඒක ඔන් වෙන්නේ. වෝල්ටේජ් එක 230 තියෙන්න ඕනේ. වොට් 500 තියෙන්නත් ඕනේ. එහෙම නැත්තම් එන්නේ නැහැ. එහෙනම් පෘථිවියේ භ්‍රමණ වේගය අඩු වෙනකොට ඒකට සාපේක්ෂව අපේ තැම්පතු වල ගබඩාවල 7 වෙනි එක, 6 වෙනි එක, 5 වෙනි එක නිකන් වැහිලා යනවා. ඒකට සාපේක්ෂව ධාර්මික සිතුවිලිනේ. කන්න තිබුණොත්, බොන්න තිබුණොත්, ඇඟ වා ගන්න තිබුණොත්, වැටුනාම නිදා ගන්න පැදුරක් තිබුණාම ඇති කියන තැනට එනවා. ඒ නිසා 4 පළට 6 පළට වාලේ ගහන්න ලී හොයනවා මිසක් කූරු දාලා උඩට මේක තට්ටු කීයට යන්න පුළුවන්ද? තට්ටු 10ට යන්න බේස් එක කොහමද කියන එක කල්පනා කරන්නේ. ඒ නිසා තමයි ගොවි යුගයේ මිනිස්සු තනි තට්ටුවට ගේ හදන්නේ, සරල ගෙවල් හදන්නේ, මැද මිදුල තියලා හදනවා. ආස පේන්න ඕනේ, හුලං එන්න ඕනේ, ස්වභාවික වෙන්න ඕනේ. හරිම නිස්කලංක ජීවිතයක්. අර ලේයර් එකෙන් එකක් උඩට ආවට පස්සේ තට්ටු දෙකට ගහනවලු, තව එකක් ආවම පාට ගහනවලු, 7 වෙනි එකට ගාවම පස්සේ එයා පැත්තට යන්න පුළුවන් නම් මූද කොච්චරක් ආරගෙන යන්න ඕනේද?
පොළව කොච්චරක් ආරගෙන ගියොත් අනිත් රටට යන්න පුළුවන්ද කියලා කල්පනා කරන්න තත්ත්වයට පිරියනවලු. අපි ඉන්නගේ ඉල් කරලා හරියනවද? ඉල් කරනවලු. එච්චර බොළඳයිලු. මේ පෘථිවිය අංශක 23 මාරක් ඇද වුණේ ඇයි කියලා කවුරු තාන්නේ නේද? මේ වගේ මෝඩ වැඩ කරපු නිසා තමයි. න්‍යාස්තියේ ධාරිතාව දරා ගන්න බැරිව පෘථිවියට ඇතිවෙච්ච කම්පනයේ ප්‍රතිඵලයක් තමයි. ආරම්භයේදී සීරෝ තමයි තිබිලා තියෙන්නේ. 23 මාරක් අපි තමයි ඇද කෙරුවේ. තවත් හදනවා. ආස උසට හදනවා. වෙන තැන් වල තිබිච්ච දේවල් ඔක්කොම ටිපර් වලින් ඇදගෙන අවිල්ලා තව තැනක ගොඩ ගන්නවා. තවත් මේක ඉන්බැලන්ස් වෙනවා. අපි තමයි මේක විකෘති කරන්නේ. ආස්වාසය කියන්නේ විශ්වයට සමානයි. මේ ආස්වාසය ප්‍රාස්වාසය කරනකොටගෙන සත්වයා විශ්වයට සම්බන්ධ වෙලා බිඳින්න නම් සමාධියට යන්න. සමාධියට මෙතනපත් වුණා නම් විශ්වයෙන් තීරණය කරනවා මේම DNA එකක් තිබුණා දැන් විනාඩි 5කට කලින් ඒ DNA එක ඩිඇක්ටිවේට් වුණා. සිම් එක තියෙනවා ෆෝන් එක ඕෆ් කරලා. කෝල් එන්නෙත් නැහැ යන්නෙත් නැහැ. අකුසලයි කුසලයි දෙකම ෂට් ඩවුන්. මොකවත් නැහැ බඩගිනි යදෙන්නේ නැහැ වයසට යන්නේ නැහැ. ජීවියා මරණයට තාංචියක් දාලා මරණයේ අයිතිය තමන්ගේ හතට අරගෙන ඉතින් සුවසේ ඉන්නවා අවුරුදු 10 ගණන් ඉන්නවා. උපරිම ලක්ෂයක් ඉන්න පුළුවන්. අපි මේ පොළවේ ඉපදෙනකොට උපරිම අපේ ආයුෂ ලක්ෂයයි කිනක තීරණය වෙලා. ඉතින් වැඩිපුර ගවේෂණය කරන්න ආයුෂ ඕනේ නම් ඉතින් ලක්ෂ ගණන් කෝටි ගණන් ලක්ෂ 60 70 80 තියෙන කෝටි එකමාර දෙක තියෙන ප්ලැනට් වලට ගිහිල්ලා ඉපදෙන්න තිබුණා. එහෙම තිබුණා නම් කාලය ඕන තරම් තිබුණා. විශ්වයම ගවේෂණය කරලා අවබෝධ කරලා ප්‍රත්‍යක්ෂ කරලා පිරිනිවන් පාන්න තිබුණා. අපි අවිලා ඉපදිලා තියෙන තැන ඊටාම දුර්වල තැනක්නේ. උදේ පිපුණාම අවසර පර වෙනවලු මල්. මලක් කඩලා අනිත් මල කඩනකොට මේ ඇවිල්ලා ඉපදිලා කාලා බීලා වයසට ගිහලා මැරිලත් ගිහිල්ලාලු. ඇස්පිල්ලම් ගන්නවා වගේ පොඩි ආයුෂ තියෙන පොඩි දූපතක ඇවිල්ලා වැටිලා අපි පෘථිවිය කියන දූපතේ. මොකවත් කරන්න බැහැ නිසා බුදුරජාණන් වහන්සේ මේ වටිනා උත්තරීතර භවය මේ මිනිස්සු තේරුමක් නැතුව විනාශ කරගනි වෙන දේවල් වලට ආයෝජනය කරලා ප්‍රයෝජනයක් නැති අනවශ්‍ය ක්‍රියාදාමයක ඉර වෙනවා කියලා හිතලා මේ දේවල් තානම් කළා. බුදුරජාණන් වහන්සේ විශ්වයේ ගවේෂණය කරන්න එපා කියලා කිව්වා. විශ්වයේ ගවේෂණය කරන්න එපා, කර්මයේ ගවේෂණය කරන්න එපා කියලා කිව්වා. ඒ වගේ තමයිලු සමහර දේවල් ගවේෂණය කළාම අන්තිමට වෙන්නේ ප්‍රතිකාර ලබන තැනටපත් වෙන එක. නිවන විතරයි අපේ ඉලක්කය, නිවනට විතරයි අපේ උවමනාව. අපි පැවිදි වුණේ නිවන් දකින්න. අපේ අවශ්‍යතාවය නිවන. ඒක කරන්න. අවශ්‍ය දේ කරන්න. අනවශ්‍ය දේ නතර කරන්න. අතුරු ප්‍රතිඵල වලින් වැළකෙන්න. උස්ම රැල්ල කියන්නෙම විශ්ව ක්‍රියාදාමයන්. ඒක ක්‍රියාදාමයන්. ඒක තේරුම් ගන්න මේ භවයේ විතරක් නෙමෙයි තව භව 500ක් දුන්නත් ඒක මදි කියලා හිතෙන්නේ. එච්චර ලොකු ධර්මතාවයක් ඒක තුල තියෙනවා. උස්ම රැල්ල තේරුම් ගන්න විශේෂ භාවනා ක්‍රමයකුත් තියෙනවා. එකක් නෙමෙයි භාවනා 12ක් තියෙනවා. ඒ භාවනා 12 ඉස්සලා කරලා එක වැඩුවයි කියන තීරණයට ආවට පස්සේ තමයිලු උස්ම ගන්නකොටම කියනවලු ස්වාදිස්ථාන මට දැන් ඇති වෙන සිතිවිලි බැඳීම් සම්බන්ධ ගුරුවරයා මතක් වෙනවා. ගුරුවරයා පිළිබඳ සංවේගයක් ඇති වෙනවා. ඇස්වල කඳුළු වෙනවා. මා බලාගත් අයට යුතුයකම් කරන්න හිතෙනවා. ඇයි ඒ බැඳීම් පිළිබඳව චක්‍රවල ඒකට අදාළ ඥාන අවදි වෙලා උස්ම රැල්ලෙන් සම්පූර්ණ තමන්ගේ මානසිකත්වයයි භවයයි ඇසිරීමයි වර්තමානයයි තීරණය කරන්න පුළුවන් ඇතියාව තාපසයාට ලැබෙනවා. අසාමාන්‍යයි. ඒක වචන වලින් කියලා තේරුම් ගන්න බෑ. එහෙනම් විශ්වයේ විසින් කොස්මික් එනර්ජි පාටිකල් එක විශ්ව ශක්තිය උස්ම රැල්ලක් විදිහට කය ඇතුළට යනකොට ඒ ගියත් එක උස්ම රැල්ලක්ද නෑ.
එක හුස්ම රැල්ලක් යනවා නම් එක අණුවක් යන්න එපාය. අණු ලක්ෂයක් විතර එකතු වෙලා හුස්ම රැල්ලක් විදියට කය ඇතුළට යනකොට අණු ලක්ෂ ගාණක් තියෙනවා නම් තොරතුරු කොච්චර තියෙන්න පුළුවන්ද? ඒ කියන තොරතුරු ටික ඔක්කොම ඇතුළේ තියෙන තොරතුරුත් එක්ක සම්බන්ධ වෙන්නේ නැද්ද? විශ්වයේ යමක් තියෙනවා නම් ඒක තමයි කයේ තියෙන්නේ. කයේ මොනවද තියෙන්නේ? ඒක තමයි විශ්වයේ තියෙන්නේ. ඒ නිසා එළියේ තියෙන දත්තයි ඇතුළේ තියෙන දත්තයි නිතරම ආස්වාස ප්‍රාස්වාසය තුළින් සම්බන්ධ වෙලා නිතරම ස්පර්ශ කරමින් සිටිනවා. විශ්ව දත්ත ගබඩාව කයේ දත්ත ගබඩාව ස්පර්ශ කරනවා ආස්වාසයෙන් ප්‍රාස්වාසයෙන් ප්‍රාණ දත්ත ගබඩාව විශ්ව දත්ත ගබඩාව ස්පර්ශ කරනවා. දෙන්නට දෙන්න ඇසිපිල්ලම් ගන්න හැම මොහොතක් ගන්නෙම ඇලර්ට් එකේ ඉන්නවා, ටච් එකේ ඉන්නවා. මේක තේරුම් ගන්න බැරුව ආස්වාසය ප්‍රාස්වාසය කියන උස්ම රැල්ලක් කියලා හිතලා තේරුණා කියලා කෑ ගන්නවා. හැමෝටම තේරෙනවා උන්වහන්සේට වැරදුනා කියලා. උස්ම රැල්ල තේරිච්ච කෙනෙක් කවදාකවත් කලබල වෙන්නේ නැහැ. කායානුපස්සනා වඩන භාවනා යෝගියා කය තේරුම් ගත්තාම කලබල වෙන්නේ නැහැ. එයා තෘප්තියටපත් වෙනවා. කය කියන්නේ සමීකරණයක් කියලා දැනගන්නවා. ඒක පියවි ඇසට දකින්න බැරි මිනිස් මොලෙන් සංවිධානය කරලා යන්ත්‍රානුසාරයෙන් නිර්මාණය කරන්න බැරි ඊටාම දියුණු තාක්ෂණයකින් ඇදපු යන්ත්‍රයක් කියලා දැනගන්නවා. සැනසෙනවා. මෙච්චර අධි තාක්ෂණයෙන් යුක්ත කයක් මට ලැබිලා තියෙනවා. පෙනාලු පිම්බෙනවා, ඇකිලෙනවා, මොකවත් නැහැ. පාඩුව ඇකිලෙනවා. හදවතෙන් පෙස කරනවා, ලේ ටික යනවා, සෛල හැදෙනවා, තේරෙනවා, ඇහෙනවා, පේනවා, දැනෙනවා, උදව් කරන්න පුළුවන්, උපකාර ඉල්ල ගන්න පුළුවන්, හැමදේම කරන්න පුළුවන්. මේ යන්ත්‍රය කොහොමද නිර්මාණය වුනේ? මේක හිතලවත් හදන්න පුළුවන් එකක් නෙමෙයි. මේක ප්‍රෝග්‍රෑම් කරන්න බෑ. නියුරල් එන්ජින් කීයක් තියන්නද? බයොනික් චිප් කීයක් අටවන්නද? සෝලා වලින් පව දෙන්නද? මෝටරෙන් කරකන්නද? ත්‍රී ෆේස් සමුනන්නද? කොහොමද මේ එන්ජිම වැඩ කරවන්නේ? මොකවත් නැහැ. විශ්වය විසින් නිර්මාණය කරපු එකක්. ඔටෝමැටික් එකක්. එහෙනම් කායානුපස්සනාවේ අවසානය වෙනකොට මේ කය පිළිබඳව මනා අවබෝධයෙන් යුක්ත වුණාම එයා කය පිළිබඳව සැනසෙලා සෑයීමටපත් වෙනවා මිසක් ඒක නඩත්තු කරන්න උත්සාහ කරන්නේ ඒක විශ්ව දහයාදයක්. ඒකේ අයිතිය මට නැහැ කියලා ප්‍රත්‍යක්ෂ කරන නිසා තමයි එයා සෝතාපන්න වෙන්නේ. උස්ම රැල්ල තුල පවතින අණු ලක්ෂ ගාණක් අණු හැම අණුවක්ම තනි තනියෙන් භ්‍රමණය වෙනවා. හැම අණුවකටම න්‍යාස්ටියක් තියෙනවා. හැම අණුවකටම ඒ න්‍යාස්ටිය ගබඩා වෙච්ච තොරතුරක් තියෙනවා. තොරතුරු ගබඩාවක් තමයි ආස්වාසය කියන නමින් ඇතුළට යන්නේ. ඇතුළේ තියෙන අණුත් එක්ක ස්පර්ශ කරලා දැන් තියෙන මානසිකත්වය මොකද්ද? ඒකට අදාළ ෆ්‍රීකවන්සි එක මොකද්ද? ඒකට අදාළ දත්තය මොකද්ද? ඒ දත්තෙට ගිහලා ස්පර්ශ කරලා එළියට ගියාම එළියේ ඉන්න කෙනා මට බනින්න ඕනේද? ආශිර්වාද කරන්න ඕනේද? අතේ තියෙන කෙසෙල් ඇවරිය පූජා කරන්න ඕනේද? ඒකෙන් දමල ගහලා යන්න ඕනේද කියන තීරණය අරයා ගන්නවයි. එයාත් උස්ම ගන්නවනේ. මම උස්ම ගන්නකොට දත්ත ටික ඇතුළට ගිහලා ඇතුළෙන් ස්පර්ශ වෙලා දැන් අවදි වෙලා තියෙන දත්ත මේකයි කියන එළියට එනකොටම එයා උස්ම ගන්නකොට මෙයාට කරන්න ඕනේ මේකයි කියන එක එයාට පණිවිඩය ඇවිල්ලා ඉවරයි. එයා වැඳලා කිසල් ඇවරිය පූජා කරලා යනවා. අස්පිල්ලම් ගන්නකොට ලෝකයේ කෝටි 800ටම මන් සම්බන්ධයෙන් ගන්න ඕන තීරණේ විශ්වය කියලා ඉවරයි. කවුද බුද්ධිමතා? විශ්වය. සියලු ගෞරවය විශ්ව ශක්තියටම පූජා වේවා කියලා තපස්වරු කියන්නේ. ඒක මහා ප්‍රඥාවක්. ළඟ ඉන්න කෙනා මොනවද මං ගැන ගන්න ඕන තීරණය කියලා දැනගන්න එයාගේ චක්‍රාත බලලා මගේ ෆ්‍රීකවන්සි එක අඩු කරනකොට මගේ චක්‍රාවෙන් චක්‍රාවට ෆ්‍රීකවන්සි එක අඩු වෙනකොට කොතනද නවතින්නේ? ඒක තමයි එයාගේ චක්‍රාව. මේ චක්‍රාව ඉඳගෙන එයාගේ චක්‍රාව බැලුවාම ඒ දෙක අතර ලින්ක් එකක් ඇති වෙනවා. මම හිතන දේ එයාත් හිතනවා. එතකොට එයාගේ කන්ට්‍රෝල් එක මට එනවා. එක්කෙනෙක්ව පාලනය කරන ක්‍රමේ තපස්වර ඉගෙන ගත්තා. කෝටි 800ම ඇස්පිල්ලම් ගන්නකොට එක සැනේට පාලනය කරන ක්‍රමේ හිතා ගන්නවත් බෑ. විශ්වයට හැකියාව තියෙනවා. මෙතන බැනලා ෆ්ලයිට් එකෙන් ගිහලා ලන්ඩන් වල බයිනකොට එතන ඉමිග්‍රේෂන් එකේ සුද්දා දත් මැදලා බලන් ඉන්නවා බයින්ද. දිට්ඨ ධම්ම වේදිනිය කර්ම
ෆ්ලයිට් එකෙන් බයිනකම් දත් මැදලා බලන් ඉන්නවලු අර එන්නේ බුලට් එක කියලා. ඇයි ඒ? නවත්තන්න බෑ. විශ්ව ධර්මතා මේවා. කාට කියන්නද? කියන්න කෙනෙකුත් නැහැ. ආන්න දෙවියෙකුත් නැහැ. බැරි වෙලාවත් ආසදියා බලලා සමන්තා චක්කවාලේසු දෙවියෝ මේක අහන්න. මට මේම ප්‍රශ්නයක් අනේ තාපසේ වැඩක් බලා ගන්න ඕව අපට ආන්න බෑ ඔළුවත් එක රිදෙනවා කියලා. ඇයි ඒ? සංකීර්ණ වැඩි. දරා ගන්න බෑ. අපේ සීමාවට ඔරොත්තු දෙන්නේ නැහැ. විශ්වයේ ගවේෂණය කරන්න එපා කියලා කිව්වේ මේ නිසා. මේ පුංචි කාරණාවලින් ඔබ වහන්සේලාට දැනෙනවා ඇති විශ්වයේ කොච්චර සංකීර්ණ විෂයක්ද කියන එක. අපිත් ගවේෂණය කළා අපට අවශ්‍ය ටික. අසාමාන්‍ය විදිහට ගියා නම් අද අපි ඉන්නේ ත්‍රෝහලක. එක්ක දන්වැල් දාලා ගැට ගහලා නැත්තම් සේලන් බෝතලයක ගහලා අතට දෙනවා බෝතලේ අරගෙන ඇවිද ඉන්නවා ඉතින් වාට්ටු හැමතැනම. ඒවා අසාමාන්‍යයි. මොකද අපේ කයේ මේ තොරතුරු පාලනය කිරීමේ ඒකකයක් තියෙනවා. ඒකට කියන මොලේ කියලා බ්‍රේන්. ග්‍රෑම් 550යි. ග්‍රෑම් 50යි තඹ තියෙන්නේ. මොලේ ටිෂු එකකින් වාලා තියෙනවා ජෙලියක් තියෙනවා. ජෙලිය ඇතුලේ ඒ වතුරත් එක්ක තඹ ග්‍රෑම් 50ක් තියෙන. ඒකෙන් තමයි සිග්නල් ගන්නෙ. පිටියුටරියෙන් තමයි ගන්නෙ. විශ්වයට සම්බන්ධ වෙන්නේ පයිනියල් වලින්. සියලුම තොරතුරු පිටියුටරියෙන් ගන්නකොට ඒ ග්‍රෑම් 50ට ඔරොත්තු දෙන විදියට දෙන්න එපාය. වොට් 120යි ඇම්පියර් 3යි දෙනවා ඇම්පියර් 150. ඩෝංගල පුපුරනවා කන්ඩෙන්සරයි ධාරිතාව වැඩි. ඒ නිසා තමයි බුදුරජාන් වහන්සේ දන්නවා මොලේ සෛල පුපුරනවා, නියුරෝන් පුපුරනවා. මේ මිනිස්සයා මේ පැවිදි වෙනකම්ම කරලා තියෙන්නේ මාළු අල්ලන එක. මේ සතාට රිදෙනවා කියන එකවත් දන්නේ නැතුව බිලිබබා ඉඳලා මේ මිනිස්ස එකපාරට සසර දුකයි කියලා ආවම වැඩ කරන්නේ මොලේ අංශක 4යිනේ. 100ට පායි 6යි වැඩ කරන්නේ. 100ට 15 වැඩ කරවන්න සත්තු මරන්නේ නැහනේ, කුකුල්ලු මරන්නේ නැහනේ, දඩේ මේ යන්නේ නැහනේ. කාන්තාවරු පස්සෙන් යන්නේ නැහනේ. වැඩ ඇරලා එනකන් ගහමන්ට් එක ළඟ ලයිට් කනවා වගේ හිටගෙන ඉන්නේ නැහනේ. මොලේ සෛල වැඩ නැහැ. යථාභූත ඥානේ නැහැ. පරමාර්ථ ධර්මේ නැහැ. ඇත්ත තේරුම් ගන්න පුළුවන් හැකියාව නැහැ. ඉතින් මේ මිනිස්යාට මේක තේරුණොත් එම මොලේ නිකම් පුපුරනවා. බුදුරජාණන් වහන්සේගේ බණක් ආගෙන හිටියා ඔළුව අතරට පැලුණායි කියලා පස්සේ මිනිස්සු බණ අහන්න බය වෙනවා. තානං අග්ගඤ්ඤ බ්‍රාහ්මණය යනකොට කියනවා එයාට තානන් නැයි මොලේ 124ක් විතර වැඩ. හතරෙන් එකක් වැඩ. එයාට තානන් නැහැ. සරියුත් මහ රහතන් වහන්සේ ඇවිල්ලා ස්වාමිනී භාග්‍යවතුන් වහන්සේ කර්මය කතා කරන්න ආයුෂ්මතුන්. ඇයි සරියුත් මහ රහතන් නැහැ තානන් නැහැ. 90ක් විතර වැඩ. එහෙනම් අපි මේ ගවේෂණය කරන විශ්ව පද්ධතිය අපට හොරොත්තු දෙනවද කියන එක ඉස්සලා අපි බලන්න ඕනේ. අපේ කයට අපේ ඉන්ද්‍රියන් වලට ඒ තොරතුරු දරා ගන්න පුළුවන්ද කියලා බලන්න ඕනේ. නැත්තම් නියුරෝන් පුපුරනවා. ලේනාර ඇතුලෙන් පුපුරලා නායකට ලේන්නේ ඒක ඇත්ත කතාවක්මයි. නාර ඇතුලෙන් පුපුරනවා. ඔළුවේ නාර පුපුරලා පියාලා නැහැ. නාරය පුපුරලා ලේ පිටාර ගල්ලා කියලා ආලා නැහැ. දරන්න බෑ පුපුරනවා. ආලා බලන්න ඒ ලෙවල් වලට ඕනකට වඩා පාඩම් කරලා ගණිත සමීකරණ ඕනකට වඩා හිතලා නියුරෝන් වලට දරා ගන්න බෑ පිපරුවා. අපි තෝරන්නේ නැති දේවල් ගවේෂණය කරගෙන ගියාම නාරයක් පිපුරුනාම නිකන් කියව ඉන්න තැනටපත් වුණොත් මේ වඩන්න තිබිච්ච ටිකක් නැහනේ. අතට හම්බෙච්ච බත් ටික කා ගන්න බැරි වුණානේ. අපිටත් එහෙම වෙන්න බැරිද? පුළුවන්. අනන්ත වෙලා තියෙනවා, වෙමින් පවතිනවා. උස්ම රැල්ලක අණු කොච්චරක් තියෙනවද කියන එක හරියටම ඇකියුරේට් කියන්න පුළුවන්. තාපසයෙක්ගේ ඉලක්කයට එක 90ක්වත් මිස් වෙන්නේ නැහැ. ඇයි ඒ? උස්ම රැල්ල ගන්නකොට එයා දන්නවා එයාගේ චක්‍රාව මොකද්ද කියලා. ඒ චක්‍රාවට සාපේක්ෂ එන එකේ කියුබික් අඟල් කීයක් තියෙනවද කියලා දන්නවා. එයාගේ ප්‍රාණ ධාරිතාවට සාපේක්ෂව මේ ගන්න උස්ම රැල්ලේ එක ඝන අඟලට අණු කීයද? එහෙනම් මේ උස්ම රැල්ලේ අණු කීයක් තියෙනවද? ඒ අණු වල ඒ න්‍යාස්ටි වල තොරතුරු කීයක් තියෙනවද? ලේයර් කීයකට මේක ගන්නකොට ඒ උස්ම රැල්ල ඇතුලේ තියෙන පුංචි පුංචි කෙස් ගස් වලට වදිනවා. වදින ভাইබ්‍රේෂන් එකෙන් එයා ඒක තියෙන ලේයර් ගාන දැනගෙන ඒ ලේයර් වලට අදාළව තොරතුරු කීයක් තියෙනවද?
චෛතසික තරංග කීයක් මේකේ ගබඩා වෙලා තියෙනවද වෙන් වෙන් වශයෙන් දැනගන්නවා. එක උස්ම රැල්ලක්වත් ඔරෙන් යන්න බෑ නාය ඇතුලෙන්. ඒ හැම උස්ම රැල්ලකම ස්වභාවය දන්නවා, භෞතික විද්‍යාව ෆිසික්ස් එක දන්නවා. ඒ අණු දෙකක් ගැටෙන එක පවා යාට දැනගන්න පුළුවන්. හේතුව හැම ප්‍රාණ අණුවක්ම ලං කරලා ඒ වලලු ඔක්කොම එකට එකතු කරලා නෙට්වර්ක් කරලා තියෙන්නේ. ටච් වෙන්නේ නැතුව යන්නේ. කයේ කූඹියක් නැග්ගාම කෙස් ගස් වලින් කයෙන් නගිනවලු. ඒ කෙස් ගස් උඩින් එයා කකුල තියලා නගිනකොට ඒ නගින සතාට කකුල් කීයක් තියනවද? කෙස් ගස් කීයකට එයා කකුල් තියනවද කියලා දැනගෙන කියනවලු මේ යන්නේ තෙල් කූඹියක් කියලා වරලා. ඇස් අරින්න කලින් එච්චර 100ක් පුරුදු කරනවා තාපසෙක්. එයාම බයයිලු විශ්වය ගවේෂණය කරන්න, කර්මය ගවේෂණය කරන්න. එහෙනම් ගවේෂණය කරුවොත් අපිට මොනවා වෙයිද? අපේ தത്വෙට මොකද්ද වෙන්නේ? එහෙනම් නිවන පමණයි අපේ ඉලක්කය. නිවනට පමණක් අපි ඉලක්ක වෙලා සීමා වෙලා බුදුරජාණන් වහන්සේ ඉදිරියේ දනගාලා වැඳලා භාග්‍යතුන් වහන්සේ මේ ඉපදීම විතරක් මට නැවතුවත් ඇති වෙන මොකවත් ඕනේ ඉපදෙන්න දුකයි. එහෙනම් මම මේ සංසාරයෙන් නිදහස් වෙන්නයි මට උවමනාව. මට ආර්ය අෂ්ටාංගික මාර්ගය අවබෝධ කරලා දෙන්න, මේ සංසාර දුකෙන් නිදහස් වෙන්න මට අවස්ථාව ලබා දෙන්න කියන එක තමයි මගේ ප්‍රාර්ථනාව වෙන්න ඕනේ. උස්ම රැල්ල කියන්නේ ඒක ක්‍රියාදාමයන්, ඒක ක්‍රියාවලියන්, සංකීර්ණ ක්‍රියාවලියන්. කොටස් කීපයකට අපි කතා කරනවා. ඒක පළවෙනි මූලික හැඳින්වීම. ඒ උස්ම රැල්ල ඇතුළට යන්න කලින් යන්නේ මෙච්චරයි, කියුබික් අඟල් මෙච්චරයි කියන එක එළියෙන් තීරණය වෙලා පුදුම වැඩේ. මේ වායුගෝලයේ මගේ ධාරිතාව මං ගන්න කලින් තීරණය වෙන්නේ කොහමද? චක්‍රාවට සාපේක්ෂව මගේ එළියට යන තරංග වලින්, කයෙන් එළියට යන ප්‍රාණ තරංග වලින් විශ්වය දන්නවා දැන් වැඩ කරන්නේ අසුවල් චක්‍රාව. එයාට අවශ්‍ය ප්‍රමාණය මෙච්චරයි, විනාඩියකට මෙච්චරයි, එයා ගන්නෙ මෙච්චරයි. එහෙනම් එයාට දෙන්නෙත් මෙච්චරයි. ගන්නකොට ගන්න ප්‍රමාණය මම තීරණය කළා නෙමෙයි, ගන්න කලින් මෙයා ගන්නෙ මෙච්චරයි කියලා එළියෙන් තීරණය කළා. ඒ තීරණය කරපු ටික තමයි මං ආස්වාස කළේ. වැඩිපුර ගන්නත් බෑ, වැඩිපුර තියාගන්නත් බෑ. මේ විශ්ව ධර්මතාවය අපි කවදාරි දවසක තේරුම් ගත්තාම උස්ම රැල්ල දිහා බලනකොට බුදුහාඳුරුව අපට පේනවා, බුදුහාඳුරුව අපට ස්පර්ශ වෙනවා. ලෞතර බුදුරජාණන් වහන්සේ මේක කොහොම දකින්නද, කොයි විදියට ස්පර්ශ කරන්නද? ලෞතර බුදුරජාණන් වහන්සේගේ මහා ප්‍රඥාව දකිනකොට අපේ ඇස්වල කඳුළු පිරීලා ඒ භාග්‍යතුන් වහන්සේගේ ශාසනයේ පැවිද්දෙක්ද මම, මේ චීවරය ඒ තථාගතයන් වහන්සේ දීපු බුද්ධ කාසාවක්ද කියලා දකිනකොට පුදුමාකාර ගෞරවයක්, භක්තියක් අපට එනවා. අපේ මානකම පිළිබඳව අපට පුදුම ගෞරවයක් දැනෙනවා. අනිත් සංඝයාටත් අපි ගෞරව කරනවා. කවදාකවත් එලා දකින්නේ නැහැ, ගැටෙන්නේ නැහැ. ඇයි ඒ ඇඟේ තියෙන චීවරය බුදුරජාණන් වහන්සේ දීපු එකක්. ඒ චීවරය දරන උත්තමයාට වචනයක්වත් කියන්නේ කිව්වොත් බුදුරජාණන් වහන්සේටත් එක තමයි කියවෙන්නේ. මම අපහාස කරන්නේ බුද්ධ චීවරය දරන කෙනෙකුට, බුදුරජාණන් වහන්සේටත් එක තමයි අපහාස කරන්නේ. කවදාකවත් එයා පැවිද්දෙකුට, පැවිදි උත්තමයෙකුට විරුද්ධව වචනයක්වත් කියන්නේ නැහැ, ගැටෙන්නේ නැහැ, අපහාස කරන්නේ නැහැ, කේලම් කියන්නේ නැහැ. ඒවා කරනවා කියන්නේම මානකම තේරිලා නැහැ. මානකම අවබෝධ වෙලා නැහැ. මානකමේ පූජනීය භාවය තමන්ගේ ප්‍රඥාවට ගෝචර වෙලා නැහැ. උස්ම රැල්ල විශ්වය බවට පත් වෙලා ආශ්වාසය තුලින් කයට ඇතුල් වෙලා කය සම්පූර්ණ ප්‍රාශ්වාසය බවට පත් වෙලා එළියට ගලාගෙන ගිහිල්ලා විශ්වයත් එක්ක එකතු වෙනවා. මේක තමයි ක්‍රියාදාමය. මේක කියන්න තමයි මෙච්චර කරුණු කිව්වේ. මූලික ටික තේරුම් නැත්නම් මේ ප්‍රාණ ක්‍රියාදාමය නැත්නම් ආනාපාන සති සූත්‍රය අපට තේරුම් ගන්න බෑ. තපස්වරු අවබෝධ කරන ක්‍රමයක් මේක. ආස්වාස ප්‍රාස්වාසයේ ගවේෂණය කරපෝ ඒ පාරමී පිරිච්ච අයට වැටෙන ක්‍රමයක් මේක. ආස්වාසය ප්‍රාස්වාසය විශ්ව ක්‍රියාදාමයක් විදිහට දකින්න. උස්ම රැල්ලක් නෙමෙයි, විශ්වයක් මගේ තුලට ඇතුල් වෙනවා කියන එක දකින්න. ප්‍රාස්වාස කරනකොට කාබන් ඩයොක්සයිඩ් එළියට යනවා නෙමෙයි,
මගේ කයම ආස්වාස බවට පත් වෙලා ප්‍රාස්වාස බවට පත් වෙලා විශ්වයත් එක්ක ගනුදෙනු කරනවා කියන එක දකින්න. එහෙම දකින්න පුළුවන් නම් ආස්වාසය ප්‍රාස්වාසය ආනාපාන සති සූත්‍රය මීට වඩා ලස්සනට වෙනවා, මීට වඩා විද්‍යාත්මක වෙනවා, මීට වඩා කෙලස් නිරෝධ කරන සම්මා සතියක් බවට පත් වෙනවා. උස්ම රැල්ල තියෙනවා. හැබැයි උස්ම රැල්ලේ 100 නැත්තේ උස්ම රැල්ල අඳුනගෙන නැති නිසා. කවුරුහරි ළඟයිලා ඉටගත්තාම අපි ගණන් ගන්න නෑනේ, අඳුරන්නේ. අපේ නායේ තියෙන උස්ම රැල්ල අපි අඳුරන්නේ නැති නිසා තමයි උස්ම රැල්ලටයි අපිටයි මෙච්චර ලොකු අවකාශයක් ඇති වෙලා තියෙන්නේ. උස්ම රැල්ල අඳුර ගන්න විශ්වයේ මාතුලට ඇතුල් වෙනවා. සාදුකාරයක් දීලා විශ්වය පිළිගන්න. කය නැවත ප්‍රාශ්වාස බවට පත් වෙලා විශ්වයත් එක්ක එකතු වෙනවා. ඒක සාදුකාරයක් දීලා ඒ කය විශ්වයට එකතු කරන්න. විශ්වය මං බවට පත් වෙනවා. මම විශ්වය බවට පත් වෙනවා. විශ්වය මම වෙමි. මම විශ්වය වෙමි. පුද්ගලයේ සත්වයක් නැත මෙතන. ආශ්වාසයක් ප්‍රාශ්වාසයක් ඇත. එය ක්‍රියාවක් බවට ඇත. ඒ ක්‍රියාවට නිමා ඇත. ඒ තමයි ආත්ම දෘෂ්ටියෙන් ගැලවිලා පිරිනිවන් පාන මොහොත. ඒ මොහොත මේකයි. මේ දැන් තමයි ඒ මොහොත. ඇයි? උස්ම රැල්ල මම නෙමෙයි කියලා මම තේරුම් ගත්තේ කවදද? ඒක විශ්වයක් කියලා දැක්කේ කවදද? උස්ම රැල්ල කරන කොටගෙන මමයි විශ්වයයි එකතු වෙලා මිශ්‍ර වෙලා දී වෙලා ගියා කියන විශ්වාසය අටගත්තේ කොහමද? එතනම ආත්ම දෘෂ්ටිය දී වෙලා ඉවරයි. නිරෝධය අටහරන් ඉවරයි. ඒ ආනාපාන සති භාවනා යෝගියා විදර්ශනාව කරන කොටගෙන පිරිනිවන් පාන්න සුදුසුකම් ලැබලා ඉවරයි. මෙන්න මේ ධර්මතාවය පුරුදු කරන්න පුහුණු කරන්න සතර ඉරියව්වෙන් නැවත නැවත යෝනිසෝ මනසිකාර කරන්න. සියලු දෙනාටම පිරිනිවන් පාන්න පුළුවන්. මේක තමයි අපේ අවසාන භවය. සියලු දෙනාටම තෙරුවන් සරණයි.